Hi guys, ඉතින් views subscribe වැඩි කරන shorts කියන්නේ මොනවද? shorts video හරියටම upload කරන්නේ කොහොමද කියලා තමයි අද මම වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉතින් shorts videos කියන්නේ TikTok app එකේ upload කරනවා වගේ තප්පර කිහිපයක එහෙම නැත්නම් විනාඩියකට අඩු videos වලට. ඉතින් ගොඩක් අය දන්නේ නැහැ YouTube එකට shorts video upload කරන විදිය. ඒක නිසා අද මේ වීඩියෝ එකෙන් බලමු shorts video upload කරන හරිම ක්‍රමය. ඊට කලින් ඔයාලා Deneth Bro YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහින් subscribe කරලා bell button එකත් all option දාගන්න. ඒ වගේම Facebook, Instagram වගේ social media වල ඉන්නවනම් ඒ වලිනුත් Deneth Broව follow කරලා දැන්ම set වෙන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි ඉතින් shorts video විදිහට upload කරන්න පුළුවන් අපි phone එකකින් හෝ camera එකකින් 9:16 ratio එකට record කර videos. ඉතින් ඔයාලට shorts videos Filmora එකෙන් create කරන හැටි මම ඉදිරියේදී video එකක් ගේන්නම්. මම අද shorts videos create කරන හැටි කියලා දෙන්නේ නැහැ. හරි මම YouTube එකට යනවා. ඉතින් මේකත් කියන්න ඕන මම PC එකෙන් තමයි අප්ලෝඩ් කරන හැටි පෙන්වන්නේ. ඔයාලට මේ විදිහට ෆෝන් එකෙන් උනත් අප්ලෝඩ් කරන්න හැකියාව තියෙනවා. ඒකට මේ වීඩියෝ එක skip නොකර full වීඩියෝ එකම බලන්න. ඉතින් YouTube එකට ගිහින් මෙතන උඩම ඔයාලට වීඩියෝ මාක් එක ප්ලස් මාක් එකක් පේනවා ඇති. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා මේ උඩින් මේන අප්ලෝඩ් වීඩියෝ කියන එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාම අපේ YouTube ස්ටුඩියෝ එකට යනවා. ඉතින් YouTube ස්ටුඩියෝ එකට ගියාම මෙතනට අපි වීඩියෝ එකක් drag and drop කරලා දාගන්න ඕනේ. ඉතින් මම මගේ PC එකේ මං හදාගත්ත වීඩියෝ එකක් මෙන්න මේ විදියට drag කරලා මේ window එක උඩට ගෙනත් දාගන්නවා. හරි ඊට පස්සේ අපිට අප්ලෝඩ් කරන වීඩියෝ එකට අදාළ details ටික fill කරගන්න තියෙන්නේ. මෙතන වීඩියෝ එකට අදාළ title, description වගේ details තමයි දාගන්න තියෙන්නේ. ඉතින් මගේ channel එකේ මම කලින් YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරන හැටි සම්පූර්ණ වීඩියෝ එකක් ගෙනාවා. ඔයාලට මේ උඩින් මෙතන කාඩ් එකෙන් ගිහින් හරියටම වීඩියෝ අප්ලෝඩ් කරන විදිය බලන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕන අද මේ වීඩියෝ එකේ තියෙන්නේ shorts videos අප්ලෝඩ් කරන විදිය. ඉතින් normal වීඩියෝ එකක් සහ short වීඩියෝ එකක් අප්ලෝඩ් කරන විදිය ක්‍රම දෙකක්. ඒක නිසා ඔයාලා normal වීඩියෝ එක අප්ලෝඩ් කරන විදිය අනිවාර්යෙන් මගේ channel එකට ගිහින් බලන්න. හරි ඉතින් මෙතනට අපි අප්ලෝඩ් කරන වීඩියෝ එකට අදාළව ටයිටල් එක දෙන්න ඕනේ. හරි මම අප්ලෝඩ් කරන වීඩියෝ එකට ගැලපෙන ටයිටල් එකක් මම දැන් ටයිප් කරගන්නවා. ඊට පස්සේ අනිවාර්යයෙන්ම මේ ටයිටල් එක අවසානයේ ඔයාගේ channel name එක ගහගන්න. එතකොට තමයි ඔයාලගේ channel එක search කර ගමන් ඔයාලගේ videos උඩටම එන්නේ. ඊට පස්සේ මේක තමයි shorts videos upload කරනකොට type කරන්න ඕනම එක. ඒක තමයි මේ අපේ title එක අගට අපි #shorts කියලා type කරන්න ඕනේ. #mark එක ගහලා short අගට s එකක් එක type කරන්න. හරි ඊට පස්සේ අපි අපේ title එක copy කරලා description එකේ paste කරගන්න ඕනේ. අපිට කැමති නම් විතරක් මේ #shorts කියන එකත් description එකේ type කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඊට යටින් thumbnails upload කරන්න තියෙන්නේ. ඉතින් short video වලට thumbnails දාන්න අවශ්‍ය නැහැ. ඒක නිසා මමත් thumbnails දාන්න නැතුව ඊට යටට යනවා. ඉතින් මෙතනින් show more click කරාම අපි tags දාන තැන display වෙනවා. ඉතින් thumbnails වගේම අපි සාමාන්‍යයෙන් shorts වලට tags දාන්නේ නැහැ. ඔයාලට කැමති නම් විතරක් tags දාගන්නත් පුළුවන්. ඒක ඔයාලගේ කැමැත්ත මත තමයි තීරණය වෙන්නේ. මම දැනට මෙතනට tags කිහිපයක් type කරනවා. ඉතින් normal වීඩියෝ එකක් අප්ලෝඩ් කරනකොට නම් අපි මේ tags අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. එතකොට තමයි අපේ වීඩියෝ search කරාම උඩටම එන්නේ. හරි ඊට පස්සේ අරට ගියාම මෙතන වීඩියෝ language එක select කරන්න ඕනේ. ඔයාලා සිංහලෙන් වීඩියෝ එක කරලා තියෙනවා නම් මෙතනට සිංහල කියලා දෙන්න. ඔයාලා වෙන language එකකින් වීඩියෝ එක කරලා තියෙනවා නම් ඒ අදාළ language එක මෙතනින් select කරගන්න. හරි ඊට පස්සේ ඊට යටින් වීඩියෝ location එක විදිහට මම ශ්‍රී ලංකා select කරගන්නවා. ඉතින් ඔයාලා වීඩියෝ එක මොන රටේ අයට බලන්නද දාන්නේ කියලා තමයි මේ වීඩියෝ ලොකේෂන් එකෙන් කරන්නේ. හරි මේ ඔක්කොම සිලෙක්ට් කරලා මේ next button එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට වීඩියෝ elements add කරන window එක display වෙනවා. ඉතින් මේවත් අපි shorts වීඩියෝ වලට add කරන්නේ නැහැ. සමහරු මේ මෙතන cards ගිහින් cards add කරනවා. ඔයාලටත් කැමති නම් cards add කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ මම මේ next button එක ආයෙත් click කරනවා. ඒක click කරාට පස්සේ අපිට copyright check window එක display වෙනවා. ඊට පස්සේ මම මේකත් මෙතනින් next දෙනවා. හරි අපිව ඊට පස්සේ upload section එකේ අන්තිම step එකට එනවා. ඉතින් මෙතන තමයි visibility එක select කරන්න තියෙන්නේ.
ඉතින් මෙතනින් මේ public කියන එකට ටික් එක දාන්න ඕන. ඒකෙන් කියන්නේ අපි දැන් අප්ලෝඩ් කරන වීඩියෝ එක හැමෝටම පේන්න අප්ලෝඩ් වෙන්න කියලා. ඉතින් මම ඒකට ටික් එක දාගෙන ඉවර වෙලා මෙතන යට තියෙන publish button එක ක්ලික් කරනවා. හරි. ඔන්න දැන් අපි අප්ලෝඩ් කර වීඩියෝ එක ෂෝට් වීඩියෝ එකක් විදියට අප්ලෝඩ් වුණා. ඉතින් අපි අනිවාර්යයෙන්ම කරන්න ඕන අපි අප්ලෝඩ් කරන වීඩියෝ එකේ ටයිටල් එක අගට #shorts කියලා ටයිප් කරන එක. හරි. ඔන්න ඔයාලා අද ෂෝට්ස් වීඩියෝස් අප්ලෝඩ් කරන විදිය දැනගත්තා. ඉතින් මගේ channel එකේ මම මේ විදිහේ වටින වීඩියෝස් තමයි ඔයාලට ලබා දෙන්නේ. ඒක නිසා ඔයාලා මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell button එකත් all දාගත්තොත් මං වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් comment එකක් දාලා යාළුවන්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. සුබ දවසක්.